මේ වීඩියෝ එක බලන ඔයාව සාදරයෙන් පිළිගන්නවා. හොඳට බලන්න අපිව subscribe කරලාද කියලා. subscribe කරලා නැත්නම් දැන්වම පල්ලෙහා තියෙන subscribe button එක click කරලා bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. අතීතයේ අපේ ගම්වල ජීවත් වුණු අපේ අත්තම්මලා ගොඩාක් රසට වැව් මාළු යුවා. ඉතින් ඒ රසටම වැව් මාළු යාගන්නේ කොහොමද කියලා මේ වීඩියෝ එකේ අපි අද බලමු. මේ සඳහා අපි අද අරගෙන තියෙන්නේ තෙප්පිලි මාළු. මෙතන තෙප්පිලි මාළු ග්‍රෑම් 500ක් තියෙනවා. ඊළඟට අපිට අවශ්‍ය වෙනවා සිහින්ව කපාගත් ලූණු, අඹරාගත් ගොරක, අඹරාගත් සුදු ලූණු, රම්පේ කරපිංචා, ඒ වගේම කුරුඳු පොතු කැබැල්ල. මුලින්ම වැව් මාළු ටික භාජනයකට දාලා එයට කහ කුඩු හැන්දක් පමණ එකතු කරන්න. ඊළඟට ලුණු හැන්දක් පමණ එකතු කරන්න. ඊළඟට අපි අඹරාගත් ගොරක මෙයට එකතු කරලා හොඳින් කලවම් කරන්න. ඒ වගේම ගොරක වෙනුවට සියඹලා පාවිච්චි කරන්නත් පුළුවන්. මාළු මේ ආකාරයට මාළු කෑලිවල කහ ලුණු ගොරක හොඳට තැවරෙන විදියට හොඳින් අතින් කලවම් කරන්න. මාළු ටික කලවම් කරාට පස්සේ භාජනයක් ලිපේ තියලා එයට පොල් තෙල් මේස හැඳි 3ක් පමණ එකතු කරන්න. පොල් තෙල් ටික හොඳින් රත් වුණාට පස්සේ අබ තේ හැන්දක් පමණ එකතු කරන්න. ඊළඟට අපි අඹරාගත් සුදු ලූණු මෙයට එකතු කරන්න. ඊළඟට රම්පේ කරපිංචා එකතු කරන්න. ඊළඟට සිහින්ව කපාගත් ලූණු එකතු කරන්න. ඊළඟට කුරුඳු පොතු එකතු කරන්න. දැන් හොඳින් කලවම් කරලා ඊළඟට මිරිස් කුඩු එකතු කරන්න. අපි මේ සඳහා මිරිස් කුඩු තේ හැඳි 3ක් පමණ එකතු කරනවා. ඔයාලට ගොඩක් සැරට අවශ්‍ය නම් මිරිස් කුඩු වැඩිපුර එකතු කරගන්න. සැරට අවශ්‍ය නැතිනම් මිරිස් කුඩු අඩුවෙන් එකතු කරන්න. මිරිස් කුඩු එකතු කරලා හොඳින් කලවම් කරන්න. කලවම් කරලා ගම් මිරිස් තේ හැන්දක් පමණ එකතු කරන්න. ඊළඟට 3-5 කුඩු තේ හැන්දක් පමණ එකතු කරන්න. තුන පහ එකතු කරලා හොඳින් කලවම් කරලා මිරිස් කුඩු මද වේලාවක් බැදෙන්න තියන්න. මිරිස් කුඩු ටිකක් බැදුනට පස්සේ වතුර එකතු කරන්න. මොකද එහෙම නැත්තම් මිරිස් කුඩු කළු වෙන්න පුළුවන්. වතුර එකතු කරලා හොඳින් කලවම් කරලා මාළු කෑලි ටික එකතු කරන්න.
මාළු කෑලි එකතු කරාට පස්සේ හැන්දකින් හොඳින් කලවම් කරන්න. මොකද මාළු කෑලි ඉදුණට පස්සේ අපිට කලවම් කරන්න බෑ. මාළු කෑලි කුඩු වෙන නිසා. කලවම් කරලා පියනකින් වහලා විනාඩි 10ක් 15ක් පමණ මාළු කෑලි ඉදෙන්න තියන්න. දැන් අපේ මාළු එක උයලා ඉවරයි. ඔන්න බලන්නකො හොද්ද ගොඩාක් උකුවට ඒ වගේම ගොඩාක් සුවඳවත් විදිහට මාළු එක ඉදිලා තියෙනවා. ඔයාලත් මේ විදිහට වැව් මාළු වෙලා බලන්නකො කොහොමද රස කියලා. ඒ වගේම වීඩියෝ එක පිළිබඳව ඔයාලගේ අදහස් පහළ තියෙන කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. මොකද ඔයාලා දාන කමෙන්ට් අපේ channel එක ඉදිරියට පවත්වාගෙන යාම සඳහා අපිට ගොඩාක් ප්‍රයෝජනවත් වෙනවා. ඒ වගේම මතක් කරලා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්මම subscribe button එක ඔබලා bell icon එක ඔබන්නත් අමතක කරන්න එපා. මොකද bell icon එක එබුවේ නැත්නම් අපි වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු සැනින් ඔයාලට notification එකක් ලැබෙන්නේ නැහැ. තවත් මෙවැනි වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔබට සුබ දවසක්. වීඩියෝ එක නැරඹුවාට බෙහෙවින් ස්තුතියි.